කතා කරමු බජට් එකට සෙට් වෙන S1 කර්ව් මොනිටර් එක ගැන. තොල පිළිගන්න ශමි බ්‍රෝඩ් channel එකට. ඉතින් අද කතා කරන්න යන්නේ මොනිටර් එකක් ගැන. ඉතින් කාට පස්සේ තමයි ඔයාලට වීඩියෝ එකක් කියන්න පුළුවන් වුණේ. මොකද මට යම් කරදර වගේක් වුණා. මම ඒවා කමියුනිටි පෝස්ට් වල දැම්මා. සහ මම අනිත් වැඩත් එක්කලා මට පොඩ්ඩක් බිසි වුණා. වීඩියෝ එක ගන්න අමාරු වුණා. ඉතින් ලොකුම දේ තමයි මට වෙච්ච මොනිටර් එක ගියා. මගේ පාවිච්චි කරපු මේන් මොනිටර් එක ගියා. මම පාවිච්චි කරේ Lenovo IPS 24 inch මොනිටර් එකක්. ඉතින් ඒකේ පැනල් එකේ ප්‍රශ්නයක් ඇවිල්ලා මට ඒක හදන්න දෙන්න වුණා. නමුත් මට ඒ වෙනකන් ඉන්න වුණේ නැහැ. අනිත් වැඩත් එක්කලා මට ඒ ටික බ්‍රේක් කරන් ඉන්න පුළුවන්කමක් තිබුණේ නැහැ. ඉතින් ඒ හින්දා මම හිතුවා අලුතෙන්ම මොනිටර් එකක් අරගන්න. ඉතින් මම මොනිටර් එකන බජට් මොනිටර් එකක් හොයද්දී අනිත් බ්‍රෑන්ඩ්ස් වල ඔක්කොම මොනිටර්ස් කොහොමත් 45000න් එහා තමයි මේ දවස්වල යන්නේ. කියන්නේ MSI, Asus, Dell, HP වගේ බ්‍රෑන්ඩ්ස් ගද්දී කොහොමත් 45000න් එහා තමයි වෙන්නේ. නමුත් මට එච්චර වේදම් කරන්න පුළුවන් වුණේ හදිස්සිය ගන්න හින්දා. ඉතින් මම මොනිටර් එක හොයන යද්දී රිවිව්ස් බලද්දී කරද්දී මට මේ මොනිටර් එක හම්බුනේ. ඉතින් මේකත් අරගෙන මම දැන් මාසයක් විතර වෙනවා. ඊට පස්සේ තමයි මම ඔයාලට කියන්නේ මම මේක පාවිච්චි කරලා බලලා තමයි ඔයාලටත් මගේ එක්ස්පීරියන්ස් එක ගැන කතා කරන්න හිතුවේ. ඉතින් එක්ස්පීරියන්ස් එක නම් 100%යි. ගොඩක් හොඳ මොනිටර් එකක් කියන්න පුළුවන් මේ ප්‍රයිස් රේන්ජ් එකට. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් ඉස්සෙල්ලාම කියන්න ඕනේ channel එක subscribe කරන්න නැත්නම් පළවෙනි subscribe button click කරලා subscribe කරන්න. සහ එතකොට ඔයාලට පුළුවන් මම ඉස්සරහට අලුතෙන් කියනවා තවත් reviews technology ගැන ගොඩක් videos කියනවා. ඉතින් ඒවත් ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට ඒ වගේම තමයි මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම like කරන්න සහ ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතුණ මොනවද සහ තවත් වීඩියෝකින් දැනගන්න ඕනේ මොනවද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. සහ විශේෂ වැදගත්ම දේ තමයි ඔයාගෙත් කවුරු යාළුවෙක් ඉන්නවනේ මොනිටර්ස් හොයන සහ ටෙක්නොලොජි ගැන දේවල් හොයන යාළුවෙක් ඉන්නවනම් අනිවාර්යයෙන්ම එයාට ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි බලමු මේ මොනිටර් ගැන කතා කරලා මොනවද මේ මොනිටර් තියෙන ස්පෙસિෆිකේෂන්ස් සහ මේ මොනිටර් එකේ මොනවද තියෙන්නේ පැකේජ් එක මොනවද දෙන්නේ මේ මොනිටර් එක පාවිච්චි කරන්න කොහොමද මේ හැම දෙයක් ගැනම මේ වීඩියෝ එකේ කතා කරමු. ඉතින් අපි දැන් යමු මේ ගැන කතා කරන්න. ඉතින් ඉස්සෙල්ලාම අපි මොනිටර් එක ගැන කතා කරනවා නම් මේකේ බ්‍රෑන්ඩ් එක තමයි S1. ඉතින් මේක හදන්නේ Samsung කම්පැනි එකේ. නමුත් මේක ලංකාවේ ගොඩක් ප්‍රසිද්ධ වුණේ නැහැ. මොකද ප්‍රසිද්ධ වුනේ නැත්නම් මේක ලංකාවට ආවේ අලුතෙන්. කියන්නේ මේ මෑතක තමයි ලංකාවට ආවේ. මොකද මේ දවස්වල මාකට් වෙන මොනිටර්ස් තමයි MSI, Asus, HP, Dell. ඉතින් ওই බ්‍රෑන්ඩ්ස් අතරේ මොනිටර්ස් තමයි මේ වෙද්දී මාකට් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් නමුත් මේවා හිකන්නේ සාමාන්‍යයෙන් ගොඩක් අයගේ තේරුම තමයි මේ 24 inch කියන ගැනවේ අඟල් 24 මොනිටර්ස් තමයි ගොඩක් අය හොයන්නේ. ඉතින් මෙන්න මේ මොනිටර්ස් වලදී අපිට ප්‍රයිස් එක ගන්න පුළුවන් වෙන්නේ අර බ්‍රෑන්ඩ් වල කියන්නේ MSI Asus වගේ බ්‍රෑන්ඩ් වලදී කොහොමත් 40000ට වඩා වැඩි. ඒ කියන්නේ 45000 අතර වගේ තමයි මෙන්න මේ මොනිටර්ස් අපිට අරගන්න වෙන්නේ. MSI ගෙන තවත් ගණන් කොහොමත් 50000ට ලං වෙන්නම ප්‍රයිස් එක යනවා. ඉතින් නමුත් මේ මොනිටර් එකේ ප්‍රයිස් එක ගැන බලද්දී සහ මේ මොනිටර් එක අපිට දීලා තියෙන ස්පෙක්ස් එක්කලා බලද්දී අපිට මේ මොනිටර් එක ගොඩක් හොඳ බජට් මොනිටර් එකක් කියන්න පුළුවන්. ඉතින් මේ මොනිටර් එකේ ප්‍රයිස් එක නේ රුපියල් 34000ක් වගේ ප්‍රයිස් එකක්. ඉතින් 34500ක් වගේ වෙද්දී ඔයාලට පුළුවන් මෙන්න මේ ඔක්කොම දේවල් තියෙන මොනිටර් එකක් අරගන්න. ඉතින් මේක ලංකාවට ආවේ අලුතෙන් හින්දා මේක ගොඩක් ලංකාවේ ෆේමස් නෑ. නමුත් ඔයාලට පුළුවන් ගොඩක් shops වලින් මේක අරගන්න. මොකද නමුත් කියන්න බෑ හරියටම මේ මොනිටර් එකේ තියෙන දේවල් එක්කලා ඉක්මනට මේක මාකට් එකේ නුත් ඉක්මනට ඉවර වෙනවා. ඉතින් මේකේ තියෙන ගොඩක් දේවල් ගැන අපි කතා කරමු මේ මොනිටර් එකේ මොනවද තියෙන දේවල් කියලා. ඉතින් මේකේ ඉස්සෙල්ලාම කතා කරන දේ තමයි මේක කර්ව් මොනිටර් එකක්. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් කර්ව් මොනිටර් එකක් අඟල් 24 කියන්නේ 24 inch කර්ව් මොනිටර් එකක් ගන්නවා නම් කොහොම රුපියල් 50000න් එහා අනිවාර්යයෙන්ම අපිට යන්න වෙනවා. නමුත් මේ 34000ක් වගේ ප්‍රයිස් එකට ඔයාලට හිතා ගන්න බැරුව ඇති කොහොමද මේ කර්ව් මොනිටර් එක ගන්න කියලා. ඉතින් ඒකට හේතුව තමයි මේක ලංකාවට අලුතෙන් මේ S1 කියන බ්‍රෑන්ඩ් එක. ඉතින් ලංකාව තුළ මේක ප්‍රසිද්ධ කරන්න තමයි මෙන්න මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකට මෙන්න මේ මොනිටර් එක අපිට ගන්න හම්බෙන්නේ. සහ මේකේ තියෙන පොඩි දෙවල් වගේ අපි ඒක අඩුයි. ඒ කියන්නේ සාමාන්‍ය මොනිටර්ස් වල audio output එකක් සහ DVI ports, display ports මෙයාගේ යම් දේවල් වගේ වැඩි ඒ මොනිටර්ස් වල. නමුත් මේකේ ඒ වගේ දේවල් අපිට අත්‍යවශ්‍යම දේවල් නෙමෙයි. ඉතින් ඒ වගේ දේවල් අඩු කරලා තමයි මේක අපිට රුපියල් 34000ක ප්‍රයිස් එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ බොක්ස් එකේ ගැන කතා කරනවා නම් මේකේ බොක්ස් එකේ ඉස්සෙල්ලාම අපිට බලා ගන්න පුළුවන් මේකේ ලොකෝ පිච් එකක් තියෙනවා.
ඉතින් ඒ වගේ මේක පැත්තේ චයිනීස් වලින් තමයි ගොඩක් අකුරු තියෙන්නේ. මම මේ ට්‍රාන්ස්ලේට් කරලා බැලුවා මොනවද මේලා තියෙන්නේ කියලා. ඉතින් ට්‍රාන්ස්ලේට් කරාම මේක බලා ගන්න පුළුවන් වුණා. මේ ඉස්සෙල්ලාම තියෙන්නේ මේක IPS කියන එක. ඉතින් මේක IPS මොනිටර් එකක් හින්දා මේක IPS කියන IPS පැනල් එකත් එක්කලා තියෙන හින්දා මේක IPS කියලා තමයි ඉස්සෙල්ලාම තියෙන්නේ. සහ ඊට පස්සේ තියෙන්නේ මේක blue light filter එක තියෙනවා. ඉතින් අපි දන්නවා සාමාන්‍යයෙන් කෙනෙක් රැට වැඩ කරද්දී සහ ගොඩක් කලා වැඩ කරද්දී මෙන්න මේ නිල් පාට එළිය ඇහැට එච්චර හොඳ එකක් නෙමෙයි. නමුත් මෙන්න මේ blue light filter එකෙන් අපිට පුළුවන් මේ නිල් පාට කියන එක හරියට අපි ඇහැට ඕන කරන විදිහට විතරක් අරගන්න මෙන්න මේ ඩිස්ප්ලේ එකේ මේ ස්පෙක්ස් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් යාගේ තමයි ඊට පස්සේ හැබැයි තියෙනවා power saving එහෙම නැත්නම් energy saving කියන දේ. ඉතින් සාමාන්‍ය අපි දන්නා මොනිටර් එකක් අපි ගත්තාම මේ මොනිටර්ස් කෙලින්ම 230 වලට තමයි කනෙක්ට් කරන්නේ. ඉතින් මේක ඇතුලේ ලොකු පාවර් සප්ලයික් තියෙනවා. මේකෙන් තමයි මේ මොනිටර් එකේ දේවල් වැඩ කරන්නේ. ඉතින් එතකොට මොනිටර් එකට යන පවර් එක වැඩි. නමුත් මේ මොනිටර් එක අපිට පවර් සේවින් කරලා තියෙනවා කොහොමද කියනවනම් මේකට තියෙනවා පොඩි පවර් පැක් එකකින් තමයි මේක පවර් අප් වෙන්නේ 12 වෝල්ට් පවර් පැක් එකකින්. ඉතින් මේක ස්විච් මූඩ් පවර් පැක් එකක්. ඒක හින්දා අපිට පුළුවන් වෙලා තියෙනවා මෙන්න මේ පවර් එක. ඒ කියන්නේ අපේ මොනිටර්ස් වලට යන පවර් එක ගොඩක් දුරට අඩු කරගන්න මෙන්න මේ පවර් සේවින් කියන මෙන්න මේ පවර් සප්ලයි සිස්ටම් එකකින් මේක 12 වෝල්ට් වලින් පවර් අප් කරන හින්දා. ඉතින් ඊට පස්සේ අපිට තියෙන මේක ගොඩක්ම පරිසර හිතකාමී කියන එක. ඒ කියන්නේ අපි දැන් මේ මොනිටර් එක පාවිච්චි කරලා අයින් කරද්දී කියන්නේ මේක පරිසරයට අයින් කරත් මේක ඉලෙක්ට්‍රොනික ඩිවයිස් එකක් වුණාට මේකෙන් පරිසරයට හානිය ගොඩක් දුරට අඩු කරගන්න උත්සාහ කරලා තියෙනවා මේකට පාවිච්චි කරන මැටීරියල්ස් වලින්. ඉතින් මේ ටික තමයි තියෙන්නේ. ඉතින් අපිට දැන් පුළුවන් මේ මොනිටර් එකේ අනිත් දේවල් ගැන කතා කරන්න. ඉතින් මේ මොනිටර් එක වලට පේනවා මේක කර්ව් මොනිටර් එකක්. ඒ වගේම තමයි මේක IPS සහ මේක frameless මොනිටර් එකක්. සහලට පේනවා මේක ගොඩක් ස්ලිම්. ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති මේක මොබයිල් ෆෝන් එක තරම්ම ස්ලිම්. ඒ කියන්නේ මේක සෙන්ටිමීටරයක් වගේ තමයි මේකේ පළල වෙන්නේ. ඉතින් මේක රිෆ්‍රෙෂ් රේට් එක ගැන කතා කරනවා. ඒ කියන්නේ මේකේ ඩිස්ප්ලේ එකේ රිෆ්‍රෙෂ් රේට් එක ගැන කතා කරනවා නම් මේක හර්ට්ස් 75ක රිෆ්‍රෙෂ් රේට් එකක් තියෙනවා මේ ස්ක්‍රීන් එකේ. සහ මේක ෆුල් HD ස්ක්‍රීන් එකක්. ඉතින් අපිට ෆුල් HD මූවිස් බලන්න වීඩියෝ එඩිට් කරන්න හැම දෙයකටම හොඳම මොනිටර් එකක් යන්න පුළුවන් මේ ප්‍රයිස් රේන්ජ් එකට එන මොනිටර්ස් අනිත් මොනිටර්ස් එක්කලා බලද්දී. ඉතින් මේක පිටිපස්සේ තියෙන පෝට්ස් ගැන කතා කරනවා නම් ඔයාලට පේනවා මේක පිටිපස්සේ තියෙනවා HDMI පෝට් එක වගේම VGA පෝට් එක අපිට මේ මොනිටර් එකට ඉන්පුට් දෙන්න. ඉතින් ඔයා කලින් පාවිච්චි කරන VGA තියෙන කලින් වර්ගේ ඩෙස්ක්ටොප් එකක් නෝට පුළුවන් ඒක පාවිච්චි කරන වගේම අලුත් එකක් නම් HDMI එක යූස් කරලා පාවිච්චි කරන්න පුළුවන් මේ මොනිටර් එක. එතන තමයි හැපෙන් තියනවා මේකේ පවර් අප් කරන පෝට් එක 12 වෝල්ට් ඉන්පුට් පින් එක. ඒක තමයි ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා මේකේ පවර් ඔන් ඔෆ් කරගන්න ස්විච් එක. ඉතින් ඔය ටික තමයි මේක පිටිපස්සෙන් යන කතා කරන්න තියෙන්නේ. ඉතින් හොඳ මොනිටර් එකක් කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගේමර් කෙනෙක්ට එහෙම නැත්නම් ඩිසයිනර් කෙනෙක්ට ඒ කියන්නේ ගොඩක්ම වීඩියෝ එඩිටර් කෙනෙක්ට ගොඩක් වැදගත් මේ කර්ව් මොනිටර්ස්. ඒ වගේම තමයි ගේමර් කෙනෙක්ට විශේෂයෙන්ම යාට හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් මේ කර්ව් මොනිටර් ගේම්ස් ප්ලේ කරද්දී. ඉතින් ගේමර් කෙනෙක්ට සුපිරි හොඳම මොනිටර් එකක් කියන්න පුළුවන්. ඉතින් මේ තමයි මේ S1 බ්‍රෑන්ඩ් එකකින් එන මොනිටර් එක. ඔයාලා බජට් එකේ මොනිටර් එකක් හොයනවා නම් අනිවාර්යයෙන් මේ මොනිටර් එකට මැච් වෙනවා. සාමාන්‍යයෙන් අනිත් බ්‍රෑන්ඩ්ස් එක්කලා බලද්දී ගොඩක් ප්‍රයිස් කට් ඩවුන් එකක් තියෙනවා මේ මොනිටර් වල. ඉතින් අපිට පුළුවන් දැන් මම මේක අන්බොක්ස් කරගෙන තියෙන්නේ. නමුත් මම අන්බොක්ස් කරගද්දි ගත්ත වීඩියෝ එකක් තියෙනවා. අපි දිහම ගිහලා බලමු මේක බොක්ස් එකෙන් පස්සේ මේක අන්බොක්ස් කරගෙන මේක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. ඒ කියන්නේ අපිට මේ පැකේජ් එකට හම්බෙන්නේ මොනවද සහ අපි කොහොමද මේ මොනිටර් එක යට මේ ස්ටෑන්ඩ් සයි කරගන්නේ සහ කේබල් ටික මැනේජ් කරගන්න මේ දේවල් ටික ගැන කතා කරමු අපි දැන්. ගිහිල්ලා කොහොමද මේක මම සෙට් කරගන්නේ කියලා. ඒ කියන්නේ මේක හදාගන්නේ කියලා. අපි දැන් යමු අන්බොක්සින් වීඩියෝ එකට.
හොඳයි ඉතින් ඔයාලා දැක්ක කොහොමද මේක අන්බොක්ස් කරගත්තේ සහ මේ කේබල් ටික කොහොමද අපි පාවිච්චි කරන්නේ ඇතුළේ මොනවද තියෙන්නේ කියලා අපි කතා කරා. ඉතින් මේ තමයි මේ S1 මොනිටර් ගැන කතා කරන්න තියෙන දේවල් ටික. ඉතින් මම හිතනවා ඔයාලට හොඳ එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා මේ මොනිටර් එකත් එක්කලා. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන්ම බලලා සබස්ක්‍රයිබ් බටන් තියෙනවා සබස්ක්‍රයිබ් කරන්න සහ ලයික් කරන්න. වගේම තවත් මොනිටර්ස් ගැන එහෙම නැත්නම් ටෙක්නොලොජි ගැන ඔයාගේ යාළුවෙක් හොයනවා නම් එයාටත් අනිවාර්යෙන්ම ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි ඔයාට මේ වීඩියෝ ගැන යම් දෙයක් ඉගෙන ගත්තා නම් සහ තවත් දේවල් ගැන දැනගන්න ඕන නම් වෙනත් දේවල් ගැන හරි බලලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න සහ සෝෂල් මීඩියා ලින්ක් තියෙනවා බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ වලට ගිහිල්ලා ඔයාට පුළුවන් මාව කන්ටැක්ට් කරගෙන මැසේජ් එකක් දාලා දේවල් ගැන කතා කරන්න. ඉතින් thank you වීඩියෝ එක බලුවට මම හිතනවා ඔයාලා යම් දෙයක් ඉගෙන ගන්නද කියලා. ඉතින් අද කතාව මෙන්න මේ S1 කියන curve IPS frameless mount එක ගැන. ඉතින් අදට මං හිල්ලෙන්නම් ඔයාලා හිතුලට Sheminith Bro channel එකත් එක්කලා මම Sheminith Fernando.